හායි අක්කි, ෆීඩ්බැක් එකක් දෙන්න ආවේ. මං ලේඩි බර්ඩ් කොලජන් එක 2 months use කරලා තමයි ඔයාට මේ රිසල්ට් එක කියන්නේ. ඇත්තටම මං කලින් හිටියට වඩා දැන් මහත් වෙලා තියෙන්නේ. මාව දකින කට්ටියත් කියනවා ඔයා මහත් වෙලා ලස්සන වෙලා මොනවද යූස් කරන්නේ කියලා මගෙන් අහනවා. ඒක තමයි මගේ බට් එක බස්ට් එක කලින් තිබ්බට වඩා එන්ලාජ් වෙලා තියෙන්නේ. ඒ නිසා ඇඟට දැන් ලස්සන හැඩයක් ඇවිල්ලා තියෙනවා. ඇඳුමක් ඇන්දත් කලින්ට වඩා ලස්සනට තියෙනවා. මං කොහොමත් ලේඩි බර්ඩ් කොලජන් එක පාවිච්චි කරේ ටිකක් මහත් වෙන්න හිතාගෙන තමයි. හැබැයි මං හිතුවට වඩා ගොඩාක් හොඳ රිසල්ට් එකක් මට ඒකෙන් ලැබුණා. හැබැයි මං හිතුවේ නැති රිසල්ට් එකකුත් ලැබුණා. මගේ ස්කින් එක ග්ලෝ වුණා මං හිතුවට වඩා. කියන්නේ ලස්සන යෙලෝවිෂ් කලර් එකක් ලැබුණා. කියන්නේ සන් බර්න් එහෙම තිබ්බ ඒවා ඔක්කොම නැති වෙලා එකම කලර් එකක් ආවා. ඒ කියන්නේ නිකන් ක්ලියර් වුණා ස්කින් එක ගොඩාක්. මං හිතුවේ නෑ එච්චර ලස්සනට ග්ලෝ වෙයි කියලා. අනිත් එක තමයි මගේ ස්කින් එකේ තිබ්බ ඩ්‍රයි ගතිය නැති වුණා. ඒ ඔක්කොම නැති වෙලා ස්කින් එක රිකවර් වුණා ලේඩි බර්ඩ් කොලජන් එක නිසා. ඉතින් ඇත්තටම මං හිතුවට වඩා හොඳ රිසල්ට් එකක් මට ලැබුණා. ඇත්තටම මට මේ වගේ හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් වුණේ ඔයා ඔරිජිනල්ම ප්‍රොඩක්ට් එක කොලිටි විදියටම දෙන නිසා. සාධාරණ ගානට ඔරිජිනල් ප්‍රොඩක්ට් අපිට දෙනවට ඔයාට thank you අක්කේ. මොකද ගොඩාක් පේජ් වල කොලජන් ගිනි ගණන්. මං අර අඩුවට තිබ්බ පේජ් වලින් කොලජන් ගෙනල්ලා බලනකොට ඒක සවුත්තු වෙලා තිබිලා මං රිටර්න් කරා සමහර වෙලාවට. හැබැයි ඔයාගෙන් කවදාවත් එහෙම දෙයක් වෙලා නෑ. මං මේ ගන්න හතරවෙනි බොටල් එක. අනිත් කලින් ගත්ත තුනත් කොලිටි එකට තිබ්බා. මේකත් එහෙමයි. ඉතින් මං ඔයාට ආයෙත් ඕඩර් එකක් දාන්නම්.